Welcome to Apple channel. Grow your business with Payoneer. Payoneer එකත් එක්ක ඔබගේ ව්‍යාපාරය තවත් ඉදිරියට ගෙන යන්න ගොඩනගා ගන්න පුළුවන්. කොහොමද මේක කරන්නේ? ලංකාවේ ඉන්න සන්නාම තානාපති විදියට මට හැකියාව තියෙනවා අලුතෙන් ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එක දැනට එක්සිස්ටිං එකක් තියෙනවනම් නැත්නම් අලුතෙන් බිස්නස් එකක් ඩෙවලොප් කරනවනම් මට පුළුවන් ඒක Payoneer එක ඇතුලේ වෙරිෆයි වෙච්ච ඔයාගේ ගිණුමක් විදියට ඒක ආරම්භ කරලා එතනින් එහාට ඒක අපි කියන්නේ peace of mind විදියට අන්න ඒ විදියට කරන් යන වෙනම dedicated manager කෙනෙකුත් එක්ක. ඉතින් ඒකේ පොඩි criteria වගේක් තියෙනවා. ඒක අපි පසුවට කතා කරමු. හැබැයි දැනට ඔයා are you looking to grow your business? ඔයා දැනට business එක grow up කරන්න ඉන්නවනම් Payoneer සමග පුළුවන්. මොකද funds ඔයාට ගෙන්න ගන්න හැකියාව තියෙන නිසා. Payoneer ගැන වෙනම විස්තර කරන්න අවශ්‍ය නැහැ. ඔබ දන්නවනම් දැනටමත්. ඉතින් මේකෙදි පළවෙනි කාරණේ තමයි දැන් channel එක base වෙලා තියෙන eBay selling වලටනේ. eBay selling කරන business account එකක් ගැන නෙමෙයි කියන්නේ. එතනින් එහාට ගිය ඔයාගේ වෙනම income source එකක් තියෙනවනම්. අපි හිතන digital money, e-money විතරක් නෙමෙයි එතනින් එහාට ගිය. සමහරලාට ඔයා මොන හරි රට පිට රට යවලා සල්ලි ගෙන්න ගන්න කෙනෙක් නා. අන්න ඒ විදිහට කරනවා නම් එතකොට normal account එකක් විදිහට නෙමෙයි business account එකක් විදිහට හදාගෙන ඉදිරියට කරගෙන යන්න පුළුවන් විදිහට පොඩි process එකක් තියෙනවා. ඒ process එක මා හරහා කරගන්න පුළුවන්. ඉතින් එහෙම කවුරු ඉන්නවනම් ඕන කෙනෙක්ට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් සම්බන්ධ කරගන්නේ කොහොමද කියන එකට ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා තියෙනවා email address එක ephelponline@gmail.com. අන්නේ email address එකට email එකක් දැම්මොත් ඔයාගේ විස්තරය කියලා මට පුළුවන් එතකොට account එක හදන තැන ඉඳගෙන ඉදිරියට account එක ඔයා හදන්න අවශ්‍යත් නැහැ. ඒක මම මෙතනත් හදලා දෙනවා. ඒ account එක එතනින් නිර්මාණය කරන තැන ඉඳන් verification process එක smooth fast විදියට කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක dedicate දෙ විදියට ලබා දෙන්නෙත් ඒකයි. ඉතින් ඒක opportunity එක ඇත්තටම grow වෙන්න. And opportunity to take your business to the next level. ඊළඟ level එකට ගෙනියන්න පුළුවන් විදියට තමයි. ඉතින් කෙනෙක් හිතනවනේ right මට මේක පටන් ගන්න අවශ්‍යයි. හැබැයි මගේ තියෙන capacity එක මොකද්ද? ඉතින් ඒ ගැන කතා කරන්න පුළුවන්. කතා කරලා අවශ්‍ය කරන විදියට ඒක හදා ගන්නත් පුළුවන්. ඉතින් කෙනෙක් example එකකට ලොකු කියන්නේ අපි තුමු ඩොලර් 20000ක් ඒ වගේ 10000ක් අන්න ඒ වගේ දැනටම earn කරන කෙනෙක්ට ඉන්නවනම් ඒක business එකක් විදියට Payoneer ඇතුලෙන් develop කරගන්න business account එක develop කරගන්න ඕන නම් ඒ හැකියාවක් තියෙනවා කතා කරන්න. ඉතින් business එකක් විදියට Payoneer එකත් එක්ක grow up වෙන්න කැමති නම් මේක ඇත්තටම invitation එකක් වගේම Tamanට හරි විදියට verify වෙච්ච account එකකින් කරගෙන යන්න වෙන දේවල් නෙමෙයි fake ඒවත් ඒව මොකුත් නෙමෙයි තමගේ business එක හරි විදිහට develop කරගෙන ඕනම තැනට ගිහලා කියන්න පුළුවන් එතකොට right මේක තමයි මගේ income source එක මෙන්න මේ විදිහට එන්නේ ඕක ඒ හරි විදිහට වාගේ ඒකේ තියෙන පොඩි categories වගේක් ඔයා income එක කොච්චර වැඩි වෙනවද ඔතන funds කොච්චර එනවද කියනකොට ඔයාලට priority එකකුත් හම්බ වෙනවා ඒකට වෙනම dedicated manager කෙනෙක්වත් අපිට දෙන්න පුළුවන් Payoneer එක ඇතුළෙන්ම ඉතින් ඒක හොඳ opportunity එකක් කෙනෙක්ට grow up වෙනවා නම් බොහොම smoothly ඒක කරගන්න පුළුවන් ඉතින් කෙනෙක්ට ඉන්ට්‍රස්ට් තියෙනවා නම් මේ සම්බන්ධව ඉදිරියට කරගෙන යන්න පුළුවන් මේ වීඩියෝ එක ඕනම කාලයක බැලුවොත් ඒ වුණත් අදාළ ඊමේල් ඇඩ්‍රස් එකට යවුවොත් මට පුළුවන් වෙනවා ඒ කෙනාට උදව් කරනකොට තමන්ට ගොඩනගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒකෙන් තියෙන ප්‍රයෝජනෙ ලබා ගන්න මම හිතනවා හොඳ අවස්ථාවක් වෙයි කියලා. right පල්ලා ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා. ඒකට කැමති නම් ඊමේල් එකක් එවන්න. ඉතින් එහාට උඩ ඩිස්කෂන් එක පටන් ගන්න පුළුවන් මොකද කරන්න කියලා. මුලින්දම from scratch කියන්නේ මුලින්දම account එක හදන තැන ඉඳගෙනම ඔබට ගොඩනගන්න අවස්ථාව තියෙනවා. Right, thank you for watching. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel කීපල් hub එක subscribe කරන්න. යක්ෂයා channel තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකලා දැනුම් වර්ගින් දෙන්න ඔබට chance. All the very best. Bring more to Sri Lanka. Happy selling.